මම ආයුර්වේද වෛද්‍ය දුවේ විමලදාස උඩගෙආරච්චි. මම යක්කල ආයුර්වේදය ඉගෙන ගත්ත වෛද්‍යවරයෙක්. මේ අද හඳුන්වලා දෙන්න යන්නේ මේ සෙවන්ද්‍රා ශාකය ගැන. සෙවන්ද්‍රා මුල් තමයි වැඩි හරියක් ගන්නෙ මේ කෂායවල් වලට. ඇඟ නිමෙන, ඇඟ උෂ්ණ අධික ශරීරවල තියෙන අයගේ කෂායවල් වලට ගන්නවා, ඔළුවේ අමාරු වලට. ඒ වගේම මේ තෙල් හිඳින්නත් මේ මුල් දානවා. තේ හිසේ ගාන තෙල් වලට. ඒ වගේ දේවල් වලට තමයි මුල් වැඩිපුර ගන්නෙ. සිංහල අවුරුදු දවස් වලට මේ හිස තෙල් ගාන්න ගන්න නානු හදන්න ඒ වගේ ඒවට ගන්නවා මේ නානු හදන්න. තවද මේවා මේ මුල් වේලලා හෝදලා වේලලා ඉවර වෙලා මේවා මේ ගන්නවා මේ මේවා වලට මේ ඇඳුම් අල්මාරි වලට දැම්මම සත්තු එන්නේ නෑ. සත්තු එන්නේ නෑ. මේ ඒක හින්දා ඒවා අල්මාරි වලට දානවා. මේක හරි සුවඳක් තියෙනවා මේ මුල්. ඉතින් මේ ශාකය ගැන එච්චරයි කියන්න තියෙන්නේ. අසා මේ ඔබ සැමට බොහොම ස්තුතියි.